හෙලෝ යාළුවනේ, සුබ සන්ධ්‍යාවක් හැමෝටම. Dobro večer svima. මම කියලා දෙන්න යන්නේ ක්‍රොයාසියා භාෂාවෙන් netko කියන වචනේ. Netko කියන වචනේ වාක්‍ය දෙක තුනක් මං ඔන්න ඔයාලට අද කියලා දෙන්න යන්නේ. අපි බලමු එහෙනම්. Netko කියලා කියන්නේ කෙනෙක්. Netko je u kući. Netko je u kući. U කියලා කියන්නේ අපි දැන් කොහේ හරි ඉන්නකොට බස් එකක් ඇතුලේ u autobus එහෙම අර ඇතුලේ කියලා කියන්නේ තමයි ඌ කියලා කියන්නේ. මං ඔය පොඩි පොඩි වචන ටික මුලින් කියලා දීලා තියෙනවා. එනට කමක් නෑ, මං ආපහු ඔයාලට මතක් කරන්නම්. කුචි කියලා කියන්නේ ගෙදර. ගෙදර කවුරු හරි ඉන්නවා. Netko je u kući. Netko će morati platiti za to. Netko će morati platiti za to. කවුරු හරි ඒකට ගෙවන්න වෙයි. Platiti කියන්නේ ගෙවන්න. Netko je pitao za tebe. Netko je pitao. Pitao කියලා කියන්නේ පිරිමි පාක්ෂයට. Pitao za tebe. ගෑනු කෙනෙකුට කියන්න බෑ netko je pitao za tebe. එහෙම කියන්න බෑ. එතකොට ගෑනු කෙනෙකුට කියනවා නම් netko je pitala za tebe. ආ එනවා, pitala za tebe. එහෙම. එහෙනම් ඔය ටික පාඩම් කරගන්න. මම පුළුවන් ඉක්මනට තවත් එකක් ඔයාලට කියලා දෙන්න එන්නම්. ගිහිල්ලා එන්නම්.